Java Practical Coding Series එකේ next lesson එක අපි start කරමු. ඒ තමයි primitive data type lesson එකේ second session එක. අපි කලින් theoretical discussion එකක් කරා. මෙතන ඔයගලන්ට අවබෝධයක් තියෙනවා primitive data types කියන්නේ මොකක්ද කියලා. අපි මුලින්ම discuss කරමු integer numbers වල තියෙන byte data type එක ගැන. byte තමයි smallest data type වල integer numbers වලට තියෙනවා. ඒක තමයි 2 to the power 7 8 bit number. तर 2 to the power 7 කියන්නේ ගණිතයේ විදිහට අපි ගත්තොත් එහෙම 128. तर Java වලට ඉන්න පුළුවන් -122 +127. මොකද බිංදුව අයිති වෙන්නේ පොසිටිව් හින්දා. තව දෙයක් තියෙනවා default value එක. default value කියන්නේ ඔයාලා assign කරන්නේ නැත්නම් byte variable එකට value එකක් ඒ automatically assign වෙන value එක. ඒ තමයි 0. තව formats. අපි ගත්තොත් එහෙම මොන වගේ විදිහටද අපේ number represent කරන්න පුළුවන් byte වලදී. ඒතර අපිට base ගත්තොත් එහෙම binary base එක දෙකේ පාදය octal, decimal, hexadecimal විදිහට byte variable වලට assign කරන්න පුළුවන්. ඒතර binary එකක්, decimal එකක්, octal එකක් අපි කොහොමද හඳුනගන්නේ? right? ඒතර binary එකක් variable එකක් assign කරද්දී ඉස්සරහට 0b දාන්න ඕන. okay මේක introduce කරන Java 7 වලදී decimal number එකක් ඔයාලට 20, 25 සාමාන්‍ය විදිහටම assign කරන්න පුළුවන්. හැබැයි ඔය number එකක් ඉස්සරහ 0 දැම්මොත් එimhe එයා octal number එකක් විදිහට තමයි ගන්න. ඊට අමතරව ඔයා 0x දුන්නොත් ඒක hexadecimal විදිහට තමයි ඩිටෙක්ට් කරන්නේ. අපි බලමු white board වලින් අපි කොහොමද මේක mathematically calculate කරන්න කියලා. okay white board එක අපි මුලින්ම discuss කරමු binary number එකක් අපි කොහොමද කරන්නේ කියලා. මම 0p byte එකක් තිබ්බොත් එහෙම 1011 කියලා. ඒතර අපි මේක අපිට අදාළ වෙන්නේ නැත. මෙයා තමයි ඉන්ඩිකේටර් එක. ඒතර මම මේ ටික ගන්නවා දෙකේ පාදේ calculation එකට. ඒතර මම 2 to the power 0, 2 to the power 1, 2 to the power 2, 2 to the power 3 කියලා එක assign කළා 1011 දෙනවා. ඒතර ඔයගොල්ලෝ දන්නවා දෙකේ පාදේ 0 ඕනම පාදයක 0 කියන්නේ එකවරක් එක එකයි. දෙවරක් එක දෙකේ එක කියන්නේ දෙකයි දෙවරක් එක දෙකයි. right? මේක 0. ඒතර මේක බිංදුව විතර එන්නේ. ඒතර දෙකේ 3 කියන්නේ 8 8 වරක් එක 8යි. ඒතර මේ එකතු කරාම කීයද එන්නේ 11. ඒතර මේකේ value එක එන්නේ 11. right? අපි practically මේක කරලා බලමු මේකද value එක එන්නේ කියලා. ඒතර අපි තව ගත්තොත් එහෙම අපේ තියෙනවා decimal එක අපට අවශ්‍ය නැහැ කොහොමද calculation එක අවශ්‍ය නැහැ octal and hexadecimal ගමු. ඒතර 050. අපි කොහොමද 050 එකක් කොහොමද identify කරන්නේ? ඒතර මෙයා තමයි indicate එක 8 base එකේ. ඒතර මම 50 විතරයි ගන්නෙ. 8 to the power 0, 8 to the power 1. ඒතර 50 කියන්නේ කොහොමද එන්නේ? බිංදුව 8 පාදේ බිංදුව මෙතන බිංදුව තියෙන්නේ 8 වරක් එක 8යි 8 වරක් පහ 40යි. ඒතර 40 තමයි මේකේ value එක එන්න ඕන. right? okay අපි next යන් එනවා 16 පාදය 0x32 වගේ එකක් තියෙනවා කියලා හිතන්න. ඒතර මේ තමයි indicate එක base එක අඳුර ගන්න. අපි ඊට පස්සේ යමු මේක කොහොමද 16 පාදයෙන් කොහොමද ගන්න කියලා. මේක හරි ලේසියි. ඒතර මේ basic maths තියෙන ඔයගලන්ට මේ ඔයගොල්ලෝ දැනටමත් ඉගෙනගෙන තියෙන මේවා. ඒතර 1 1 2 වෙනවා 16 1 කියන්නේ 16යි 48යි 48යි 2යි 50යි. ওই විදිහට තමයි මේ calculation එක අපි කරන්නේ කොහොමද coding වලින් base එකක value එකක් ගන්න කියලා. okay අපි යමු කොහොමද මේක practically මේ coding එක කරන්නේ කොහොමද කියලා. right අපි යනවා Eclipse එක open කරමු. right Eclipse එකේ අපි දැනට coding කෝපයක් කරලා තියෙන්නේ. ඉතින් මම මේ code එකක් දැනට කරලා තියෙන්නේ byte එක ඔයාලා වෙනුවෙන්. ඒතර ඔයගොල්ලෝ මේක manually code කරන්න class එකක් හදලා package එකක් හදන්න primitive data types කියලා. ඒකයි අර්ථය මේ byte test එක හදන්න. ඒතර byte test එකේ අපේ පළවෙනි variable හතර ඔයාලට පේන ඇති byte b1 b2 b3 b4 කියලා. ඒතර ඔයාලට පේන ඇති පළවෙනිම binary format එක අඳුර ගන්න පුළුවන් 0b මේක decimal 0 is octal 0x is hexadecimal. right අපි මේක run කරලා බලමු කොහොමද output එක එන්නේ කියලා. right I run as Java application. okay so you can see the output. මම කලින් කිව්වා වගේ output එක කොහොමද එන්නේ? මේක 11 තමයි අපි expect කරපු answer එක. ඒ වගේමයි 40 octal එකට 0x32 එක 50. ඒතර අපි calculate කරා වගේම output එකත් එක ආවා. okay අපි එහෙනම් යම් primitive data types එකේ integer numbers වල තියෙන ඊළඟ lesson එකට. ඒ තමයි short. short කියන්නේ ටිකක් ලොකු data type එකක්. නමුත් උගාක්ම ලොකු number ගන්න නෙමෙයි. يعني -32768 තියෙන්නේ. ඒකට positive නම් එකක් අඩු වෙනවා 0 තැන්ට යන හින්දා. positive side එකට. default value එක same value එක ඒ තමයි 0. එතකොට byte වල වගේම තමයි base එක තියෙනවා binary, octal, decimal, hexadecimal calculation එක same තමයි. ටික number එක ටිකක් ලොකු value එකකට ඔයාලට යන්න පුළුවන්. ඒතර integer numbers වල තියෙන වැදගත්ම data type එක ඒ තමයි int.
මොකද හේතුව integer numbers වලට තියෙන default data type එක අපි කියන්නේ int. right? අපි ඒකෙද කියනවා default literal for integer values. මතක තියාගන්න. ඒ වගේම as usual default value එක 0 minus big value එකට යන්න පුළුවන් positive side එක. මොකද ඔයාලා දන්නවා 32 bit 2 to the power 31 කියන්නේ උඟාක් ලොකු value එකක් calculate කරන්න අමාරුයි. right? ඒතකොට අපි byte වල කරා වගේම තමයි ඒක එහෙමම තමයි binary octal decimal hexadecimal represent කරන්න පුළුවන්. ඒතර long data type එක තමයි ටිකක් ලොකුම data type එක integer numbers වල තියෙන මොකද්ද 64 bit 2 to the power 63 වෙනකන් යන්න පුළුවන්. ඒකෙන්ද මේක අතිශය විශාල numbers වලට use කරන especially Java වල time calculate කරන්න use කරන data type එක තමයි මේ data type. ඉතින් ඔයාලා මතක තියාගන්න ඔයගොල්ලෝ ඉස්සරහට මම ඩිස්කස් කරා මේ date වලට එද්දී හැම මිලි තප්පරයකම ඒ කියන්නේ තප්පරයකට මිලි තප්පර මිලි සෙකන්ඩ්ස් කීයක් තියෙනවද 1000ක්. ඒතර හැම මිලි තප්පරයකටම 1 loan value එකක් තියෙනවා. ඉතින් ඒක අපි in detail advance කරද්දී කරමු. right? okay. මේක විශේෂත්වයක් තියෙනවා. loan data type එකට default value එකක් තියෙනවා. ඒක 0L අපි සාමාන්‍යයෙන් 0 තමයි නමුත් ඒක represent කරන්නේ L කියලා. මොකද මේ L කියන්නේ? right? මේක ඒ නමුත් output එකේදී මේ L කියලා printed නෑ මතක තියාගන්න. නමුත් මේක අපි literal එකක් විදිහට අපි use කරන්නේ හඳුනා ගැනීම වාසුවට. ඒතර මේක අනිවාර්යයෙන්ම capital letter simple letter අපි use කරනවා when exceed the in data range. හරි මම කෝඩ් කරලා පෙන්නන්නම් මොකද්ද මේ කිව්වේ මං කියලා. right? okay. අර කිව්වා ගිව binary hexa octal ඒවා ඒ විදිහටම තියෙනවා. අපි එනම් මේක ටික චුට්ටක් practice කරලා බලමු. තව දුරටත් කොහොමද ඒක තියෙන්නේ කියලා. right? okay. මෙන්න මේක තමයි මම ඔයාලට දැන් කිව්වේ. තියෙනවා මේ L එක දැන් මම කරනවා. මට error එකක් එනවා නේ. මම චුට්ටක් නම් එකේ range එක අඩු කරනවා. big නම් එක අඩු කරනවා. දැන් නෑනේ. අයියේ. අරක තාවන් කිව්වේ 2. දැන් number එකකට තියෙන default data type එක මොකද්ද? integer number එකට default තියෙන int. ඒතර int range එකේ number එකක් වර direct assign කරන්න පුළුවන් loan එකකට. තාම මම ඔයාලට අදහස් කරේ. okay. okay මම හිතනවා දැන් ඔයගලන්ට idea එකක් ආවා primitive data types වල integer numbers කොහොමද handle කරන්නේ? ඒතකොට practically and theoretically ඒවා අනිවාර්යයෙන්ම code කරන්න අනිවාර්යයෙන්ම මතක තියාගන්න theory. මොකද ඔයගොල්ලෝ students ලා නම් ඔයගලන්ට question වල ඔයාලගේ semester exam වල school exam වල අනිවාර්යයෙන්ම දකින්න පුළුවන්. අපි ඉස්සරහට කොහොමද lesson එකක් තියෙනවා quiz session එකක් ඔයාලත් එක්ක discuss කරන්න. අපි එතනදී ඔයගලන්ට check කරන්න පුළුවන් ඔයාලගේ knowledge එක. එහෙනම් අපි ඊළඟ session එකේ කියන අන්තිම session එක primitive data types වලදී හමු වෙමු. Thank you very much.